යාළුවන්ට තවමත් ඔස්ට්‍රේලියාවේ මැප් එක ගැන හරි අවබෝධයක් නැත්නම්, ඒ කියන්නේ ස්ටේට්ස් කීයක් තියෙනවද, ටෙරිටරිස් කීයක් තියෙනවද කියලා තාමත් පොඩ්ඩක් කන්ෆියුස් වගේ නම් අද මං ඒක ගැන කියලා දෙන්නම්. මොකද මං මේ අද වයිල්ඩ් ලයිෆ් පාක් එකට ආවා. ඉතින් මම දැක්ක පොඩි මෙතන මැප් එකක් තියෙනවා. මං හිතුවා පොඩි බ්‍රීෆ් ඉන්ට්‍රොඩක්ෂන් එකක් ඔයගොල්ලන්ට පෙන්නන්න. ඉතින් මේ තියෙන්නේ ඔස්ට්‍රේලියන් මැප් එක. මේ තියෙන්නේ Western Australia, Northern Territory, South Australia, Queensland, ඒ වගේම ටැස්මේනියා සහ වික්ටෝරියා. මේ තියෙන්නේ ඔස්ට්‍රේලියාවේ තියෙන ස්ටේට්ස් 6. ඊට අමතරව නිව් සවුත් වේල්ස් සහ ඔස්ට්‍රේලියන් කැපිටල් ටෙරිටරි කියලා කියන්නේ ටෙරිටරිස් දෙකක්. ඉතින් මුළු ඔස්ට්‍රේලියන් මැප් එකම ගත්තම ජනපද වලින් ගත්තොත් 6යි, පොඩි ටෙරිටරිස් වලින් දෙකක් තියෙනවා. ඉතින් සිඩ්නි තමයි කැපිටල් විදිහට නිව් සවුත් වේල්ස් ටෙරිටරි එකේ හඳුන්වන්නේ. ඊට අමතරව වෙස්ටර්න් ඔස්ට්‍රේලියාවේ පර්ත්, නෝදර්න් ටෙරිටරි ඩාවින්, ක්වීන්ස්ලෑන්ඩ් වල තියෙන ප්‍රධාන නගරය තමයි බ්‍රිස්බේන්, සවුත් ඔස්ට්‍රේලියා වල ඇඩලයිඩ්, වික්ටෝරියා වල ගොඩක් දෙනෙක් දන්න මෙල්බන්, ඒ වගේම ටැස්මේනියා වල හෝබට්. ඉතින් මේ තියෙන්නේ ෆුල් මැප් එක. ඉතින් කවුරු හරි එනවා නම් මේ මැප් එක තමයි ඔස්ට්‍රේලියාවේ මැප් එක. මං හිතනවා ඔයගොල්ලන්ට පොඩි අයිඩියා එකක් දැන් හම්බ වෙන්න ඇති කියලා. එහෙනම් ඊළඟ එකෙන් ආයෙත් හම්බ වෙමු.